සුබෝදෑසනක් හැමෝටම. ඔන්න අපි ඇවිල්ලා තියෙනවා සුන්දර ඉදල්ගස්සින්න පුරවරයට. මගේ පිටිපස්සෙන් තියෙන්නේ ලංකාවේ විතරක් නෙමෙයි මුළු ලෝකේම ලස්සනම දුම්රිය ස්ථානයක් වෙන ඉදල්ගස්සින්න දුම්රිය ස්ථානය. එයාට පිටිපස්සෙන් ඉදල්ගස්සින්න කඳු මුදුන. ඕකට දුන් කන්ද කියලාත් කියනවා. ඒතර ඉදල්ගස්සින්න කඳු මුදුන ඔහොම අපස්සට දිවෙනවා උඩ වේරිය දක්වා. මීටර් 1968ක උසකින් යුතු කන්දක් තමයි ඉදල්ගස්සින්න කඳුපන්තිය කියන්නේ. අපිට පේන ඔය දුම් කන්ද නම් මීටර් 1800ක් 830ක් විතර උසකින් යුක්තයි. එතකොට අද අපේ ගමන වැටලා තින්නේ තංගමලේ රක්ෂිතය හරහා. ඔයගොල්ලෝ මතක නම් මීට අවුරුදු 2කට විතර කලින් මම වාසනාවන්ත වුණා තංගමලේ ට්‍රේල් එක කරන්න. අද ඔයගොල්ලන් එක්කන් එනවා නැවත වතාවක් තංගමලේ බලන්න. තංගමලේ කියන්නේ දෙමළ භාෂාවෙන් රත්තරන් කන්ද නැත්නම් ගෝල්ඩන් මවුන්ටන් කියන අර්ථයෙන් දාපු නමක්. ඉතින් කැලයක් කියන්නේ රත්තරන් කන්දකටත් වඩා වටින දෙයක් තමයි. තංගමලේ බලන්න යන අතරවාරේ අපිට හම්බෙන ඉතාමත්ම අලංකාර දර්ශනයක් තමයි මේ පහලින් තියෙන ඉදල්ගස්සින්න තේ වතු යාය සහ තේ ෆැක්ටරිය. ඈතින් ඕගොල්ලන්ට දිස්සනවා නාරංගල කන්ද. ඉතාමත්ම අලංකාර දර්ශනයක්. ඔය තමයි ඉතින් ඌව බේසම. නැත්තම් වැලිමට සානුව කියලා ගන්නත් පුළුවන්. අපිට පිටිපස්සෙන් තියෙන්නේ වලව බේසම. ඒතර අපි මේ ඉන්නේ ඇත්තටම සුලං කපොල්ලක. මධ්‍යම කඳුකොරෙන් හමායන සිහිල් සුලං මේ ඉදල්ගස්සින්න කපොල්ල අතා ගිහින් තමයි දකුණු ලක සම්ප්‍රාප්ත වෙන්නේ. දැන් අපේ ගමන රේල් පාර දිගේ ගිහිල්ලා තමයි තංගමලේ රක්ෂිතයට ඇතුල් වෙන්න ඕනේ. ඉදල්ගස්සින්න ඉඳන් හපුතලේ පැත්තට රේල් පාර දිගේ යනකොට හම්බෙන සිග්නල් කණුව ගාවින් උඩ කන්ද තමයි මේ. මේක ඇත්තටම ඉදල්ගස්සින්න කන්දේ දිගුවක්. මේක ගිහිල්ලා තංගමලේ දක්වා දිවෙනවා. මේ ස්ථානයේ සුවිශේෂයි මෙතන තමයි ඉදල්ගස්සින්න රොක් කියන එක තියෙන්නේ. මම මීට අවුරුදු කීපයකට කලින් මේකට ගොඩ වුණා. බලමු ආයෙත් දවසක වාසනාවක් හම්බුනොත් මේකට අරගෙන ඕගොල්ලන්ව නැවත යන්න. මේ තියෙන්නේ සුන්දර උඩරට දුම්රිය මාර්ගය. ඉදල්ගස්සින්නත් හපුතලේ දුම්රිය මාර්ගයත් අතර. ඔය ඉස්සරහින් ඉන්නේ අද මගේ ගමන් සගයෝ දෙන්න. අනා සහ අතුල. මොකද දවසකට පස්සේ තමයි අපි තුන්දෙනා මේ වගේ හයික් එකක් යන්නේ. මම කලින් කෝනේ අද අපේ ඉලක්කය වෙන්නේ තංගමලේ රක්ෂිත භූමිය. ඔක වැටලා තියෙනවා තංගමලේ නේචර් ට්‍රේල් එකක්. ඒක බලන්න යන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඔය තංගමලේ රක්ෂිතය කියන්නේ ලංකාවේ තියෙන ඉතාම කුඩා වනජීවි දෙපාර්තමේන්තුව මගින් පාලනය වෙන රක්ෂිත ප්‍රමාණයක්. ඕක 1938 දී තමයි රක්ෂිතයක් ලෙස නම් වෙන්නේ. එතකොට මේකේ වර්ග ප්‍රමාණය හෙක්ටයාර 131ක් පමණ වෙනවා. අක්කර වලින් කිව්වොත් 324ක්. පේනවනේ. ඊටාම කුඩා වපසරයක තමයි මේ තංගමලේ රක්ෂිතේ පිහිටා තියෙන්නේ. හැබැයි ප්‍රමාණයෙන් කුඩා වුණාට ජෛව විවිධත්වයෙන් ඊටාම පොහොසත් ස්ථානයක් තමයි ඉතින් තංගමලේ කියන්නේ. විශේෂයෙන්ම ඔය කුරුල්ලෝ බලන්න කැමති අයට බර්ඩ් වොචර්ස්ලා කියන්නේ. ඒ අය අතර නම් ඉතින් මේක සෑහෙන්න ප්‍රසිද්ධයි. ඔන්න දැන් අපිට හම්බ වෙනවා තවත් සුවිශේෂී ස්ථානයක්. දැන් අපි පහු කරගෙන ආවා ඉදල්ගස්සින්න දුම්රිය ස්ථානයෙන් ගමන් ආරම්භ කරලා අපේ ඌව බේසම පෙනෙන ස්ථානයත් ඊට පස්සේ ඉදල්ගස්සින්න රොක් එක පහු කරගෙන දැන් අපිට ඉස්සරහට හම්බ වෙනවා බිංගේ අංක 36. ලංකාවේ තියෙන සුවිශේෂී බිංගයක්. මොකද මේක තියෙන්නේ ඉදල්ගස්සින්නත් හපුතලේ කොටසත් අතුර තියෙන එකම බිංගිය තමයි. මේකේ දිග දල වශයෙන් අඩි 211ක් පමණ වෙනවා. ඔක 3.3න් බෙදුවොත් මීටර් ගාන හොයාගන්න පුළුවන්. මගේ මීට කලින් වීඩියෝ එකකදී මම පෙන්වලා දුන්න කොහොමද ඕගොල්ලන්ට දුම්රිය උමගක දිග මැනගන්න කියලා. ඒක මැනගන්නේ ඔය දැන් ඔයාලට පේනද ටනල් එකේ දාලා තියෙන වෝල් එකේ තියෙනවා එක පැත්තක කෙළවරයි අනිත් පැත්ත කෙළවරේ දිග. කියන්නේ ඔක තියෙන්නේ දම්වැල් සතපුම් දම්වැල් සහ පුරුක් වලින් මයිල්ස් ලින්ක්ස් ඇන්ඩ් චේන්. ඒක ගැන විස්තරාත්මක වීඩියෝ එකක් මගේ ඔය නානුවයත් රදැල්ලත් අතර රේල් හයික් එකේදී මම කරලා ඇති. දැන් ඕගලන්ට තවත් සුවිශේෂී අත්දැකීමක් තමයි ලැබෙන්නේ යන්නේ. ඒ තමයි බිංගයක් හරහා අපි එක්කගෙන යනවා. සාමාන්‍යයෙන් මේකෙන් එක කොනකින් බැලුවාම අනිත් කොන පේන නිසා ඒතරම් ප්‍රශ්නයක් නෑ ආලෝකය ගැන. ඒ වගේම අපිට රේල් පාරත් හොඳින් දැක ගන්න පුළුවන්.
කොළඹ බලා ගිය උඩරටමැණිකේ දුම්රිය අපි ඉදල්ගස්සින්න දුම්රිය ස්ථානයේදී දැක්කා. ඒකත් මම කුඩා වීඩියෝවක් කරගන්න වාසනාවන්ත වුණා. ඒක උගන්ට වෙනම බලා ගන්න පුළුවන් වෙයි. දැන් මෙතන මේ බිංගයක් ඇතුළෙත් අමුතුම පඩසත පද්ධතියක් තමයි තියෙන්නේ. ඒ වගේම ඉතාම හොඳ නිහඬියාවක් ඉඳ ගැනීමේ හැකියාවක් තියෙනවා. සාමාන්‍යයෙන් ඉතින් ජල මූලාශ්‍ර මේ බිංගවල ඇතුලේ දැක ගන්න පුළුවන් බහුල වශයෙන්. විශේෂයෙන්ම මේ කඳු කරේ. එතකොට ඔය ලිහිණියන්ගේ කූඩු මේ බිංගවල ආශ්‍රිතව නිර්මාණය කරලා තිනවා. මුදල් වලට ගිජු පුද්ගලයන් විසින් ඒවා කඩලා ඔය සුවිශේෂී ආහාර වලට වැඩි මුදලට විකුණන ඒවාත් තියෙනවා ඉතින්. මොනවා කරන්නද ඉතින්? වගේ පරිසර විනාශයන් හැමතැනම ලංකාවේ මේ වෙනකොට සිද්ධ වෙනවා. රාජ්‍ය අනුග්‍රහයත් සහිතව තමයි ඉතින් ඔය ගොඩක් වෙලාවට වෙන්නේ. හරි එහෙනම් ඔන්න අපි අඳුරෙන් ආලෝකයට ආවා. ඔන්න ළමයිනේ තවත් සුවිශේෂී ස්ථානයක් පෙන්වන්න තමයි මේ හදන්නේ. ඔය ඉදිරියෙන් තියෙන බෙරගල කන්දේවත් වැවේ කැලේ කඳු මුදුන. ඔක ඉදිරියට නෙලාගෙන ආපු ගල් කුලක් තියෙනවා. ඒක හැඳින්වෙන්නේ ඩෙවල් සීට් හෙවත් යකාගේ අසුන ලෙස. සාමාන්‍යයෙන් මේ ඉදල්ගස්සින්න ආවට ඔය යක්කුන්ගේ දේවල් බොහොමයි. ඩෙවල් ස්ටෙයාකේස්, ඩෙවල්ස් ප්ලේන්, ඩෙවල් ස්ටෙයාකේස් වෝටර්ෆෝල්, දැන් ඩෙවල් සීට්. මේ හරියට ඉතින් සෑහෙන්න යක්ෂයෝ ගැවසිලා තියෙනවා. දැන් ඔය යක්ෂයෝ කිව්වහම යක්ෂ ගෝත්‍රිකයෝ වෙන්න පුළුවන්. හැබැයි මේවට මේ ඩෙවල්ස් ස්ටෙයාකේස් එහෙම නැතිව වැටලා ඇත්තේ සුදු මහත්තුරුන්ගේ කාලේ වෙන්න පුළුවන්. කොහොමද මේ ඉදල්ගස්සින්න කියන නම ගොඩක් ලෝකේ සංචාරකින් අතර ජනප්‍රිය වුණාට මේකේ ඇත්තටම නම ඉඳුල් ගස් හේන. දැන් ඒක පොඩ්ඩක් නම කියනකොට පොඩි අපුලක් වගේ දැනෙන්නත් පුළුවන්. මොකද ඉඳුල් කියලා කියන්නේ පටන් ගන්න. ඉඳුල් ගස් හේන කියලා තමයි ගොඩක් වෙලාවට තේ කල්මාන්තය ආශ්‍රිතව තියෙන නාම පොරවල අපිට දැක ගන්න පුළුවන්. දැන් ඕවන මතක නම් ලංකාවේ පළවෙනි තේවත්ත වන ලූල් කඳුර. එය 1865 අපේ ජේම්ස් ටේලර් මැතිතුමා ආරම්භ කර බුරුල් කඳුරත් ඒකේ ඇත්ත නම නාරංගස් හේන. දැන් අපි මේ ගමන ආරම්භයේදී අතුලමෙන් යහුවා ඇයි මේකට ඉඳුල් ගස් හේන කියන්නේ? මොකද මේ පැත්තේ හේන් වගා කරන විදිහක් නෑ. සාමාන්‍යයෙන් වීලි කලාපේට ආවෙනික දෙයක් නෙවෙයි හේන් කර්මාන්තය. ඒක නම් ඉතින් ඇත්තටම හිතා ගන්න අමාරුයි ඇයි එහෙම වෙන්නේ කියලා. හැබැයි දැන් ওই ඉඳුල් ගස් හේන කියන නම දැන්ට භාවිතේ නෑ. ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ ඉදල් ගස් හින්න. සංචාරකයන් පාරාදීසයක් ලෙස හඳුන්වන්නේ මෙන්න මේක තමයි. එතකොට තංගමලේ හෙවත් රත්තරන් කන්ද ගෝල්ඩන් මවුන්ටන් ට්‍රේල් එකේ තමයි අද අපි යන්න හදන්නේ. හැබැයි තාමත් මේ දුම්රිය මාර්ගයේ ඉන්නේ. ඉදල්ගස්සින්න දුම්රිය පොලේ ඉඳන් කිලෝමීටර් 1.4ක් විතර හපුතලේ පැත්තට ආවයන් පස්සේ අපිට පුළුවන් දුම්රිය මාර්ගයේ මග හැරලා තංගමලේ නේචර් ට්‍රේල් එකට සම්ප්‍රාප්ත වෙන්න. ඊට කලින් තවත් සුවිශේෂී ස්ථානයක් තියෙනවා මෙන්න මේ ඉදිරියේ. ඒකත් බලාගෙන මෙයා. ඔන්න මම අර කිව්ව සුවිශේෂී ස්ථානය. මේක තමයි සුලං කපොල්. ඔය දකුණු පැත්තේ අනා බලාගෙන ඉන්නේ කඳුකරේ දිහාවට. ඒ කියන්නේ ඌව බේසම. දැන් අතුල බලාගෙන ඉන්නේ දකුණු දෙසට. එවත් වලව බේසමට. ඒතර මේ හරහා තමයි කඳුකරේ දකුණටත් දකුණෙන් කඳුකරේටත් උලං මාරු වෙන්නේ. එහෙනම් මේක දර්ශනය බලාගෙන ඉන්න ගමන් අපි හිමීට ඉදිරියට යමු. මෙන්න මෙතනින් තමයි අපි දුම්රිය මාර්ගය මග හැරලා දකුණු පැත්තට තංගමලේ මම් පෙත කතා යන්නේ. ඔන්න අපි තංගමලේ මම් පෙතට අවතීර්ණ වෙලා තියෙනවා. මේක ඇත්තටම යන්නේ උඩ දුම්රිය මාර්ගයේ ඉදල්ගස්සින්නත් හපුතලේ කොටසටත් සමාන්තරව. එතකොට ඔය මගේ වම් පසින් හෙවත් උතුරෙන් තමයි ඌව බේසම තියෙන්නේ. දකුණු පසින් හෙවත් දකුණෙන් තමයි අපේ වලව බේසම තියෙන්නේ. එතකොට වම් පැත්තෙන් එහෙම නැත්නම් උතුරෙන් තමයි උඩරට දුම්රිය මාර්ගයත් දකුණු පසින් කොළඹ බදුල්ල ප්‍රධාන මාර්ගයත්. ඔය බෙරගල සිට හපුතලේ කන්ද දැකලා බඩ දනන ඉපදින කරත්ත මාර්ගය දැන් ප්‍රධාන මාර්ගයක් බවට පත්වෙච්ච මාර්ගය තියෙන්නේ ඔන්න ඔය දිශාවේ. එතකොට මේ තංගමලේ මම් පෙත තියෙන්නේ
දුම්රිය මාර්ගයටත් ප්‍රධාන මාර්ගයටත් අතර මැදිව. හරියට නිකන් සෑන්ඩ්විච් එකක් වගේ. යටින් රේල් පීලි, උඩින් තාර, මැදින් ගස් කොළන්. නිකන් කල්පනා කරනවා මේ වගේ හරස් කඩක් තියෙන සෑන්ඩ්විච් එකක් හැදුවොත් මොන වගේක් වෙයිද කියලා. ඒතර අපිට දැන් කෙලින්ම නැගෙනහිරින් හපුතලේ දිශාව දැක ගන්න පුළුවන්. ඒක ටිකක් ඊසාන දිසට වෙන්න තමයි ওই නමුණුකල කඳුවැටියේ තියෙන්නේ. ඒක මම තව ටිකක් ඉහළට ගිහිල්ලා හොඳට දර්ශනය පේන තැනක ඉඳන් ඔයගන්ට පෙන්වන්න. මේ තියෙන්නේ තවත් සුන්දර පැනෝරාමා දර්ශනයක්. වම් පැත්තේ දැන් ගත්තොත් ඉදල්ගස්සින්න කඳු පන්තිය, ඊට පස්සේ ඩෙවල්ස් ප්ලේන් අපිට ඈතින් උඩවේදියේ කන්දත් පේනවා වගේ. එතකොට බොදලන්දරේ පිටින් ඈතින් අපිට දිස්සෙනවා හග්ගල කන්ද. යාඩ පිටින් ලංකාවේ උසම කන්ද වෙන පිදුරු තලාගල. මේ දෙක මැදින් පහලින් තියෙනවා සඳතැන් හෙවත් මූන් ප්ලේන්ස්. ඊට පහලින් ওই ගම්මාන වන බෝගහ කුඹුර, කැප්පෙටි පොළ, බොදලන්ද ආදී ප්‍රදේශ දැක ගන්නත් පුළුවන්. ඉතාමත් මනස්කාන්ත දර්ශනයක්. ඒතර අපි මේ ඉන්න තැනට පහලින් තමයි උඩරට දුම්රිය මාර්ගය දිවෙන්නේ. ඔන්න අපි දැන් නැගෙනහිර දිශාවට බලාගෙන තමයි මේ යන්නේ. ඔය ඈතින් තියෙන්නේ හපුතලේ. ටිකක් වම් පැත්තට වෙන්න ඕකට පේනවද දන්නේ නැහැ. ඌව පළාතේ උසම කන්දක් වන මීටර් 2040ක් විතර උස නමුණුකුල කඳු රාජයක් ඉන්නවා. හැබැයි ඉතින් උඩවේදයේ කන්ද තමයි ඌව පළාතේ උසම ස්ථානීය ලෙස කිදුල අත් කරගෙන ඉන්නේ. උඩවේදිය ඊට පස්සේ අපේ නමුණුකුල ඊළඟට මීරිය තැන්න ගොම්මොල්ලිය ඊටත් පස්සේ බලතුඩුව සහ ඉදල්ගස්සින්න වෙන්න ඕනේ. අනුපිළිවෙල නිවැරදි නම් මගේ. මොන දැන් පහලින් ඉතාමත් මලංකාව ලෙස අපිට දුම්රිය මාර්ගය දැක ගන්න පුළුවන්. අනේ ඉතින් කෝච්චියක් ආවනම් වටිනාකම කියලා වැඩක් නැහැ. මොන ඉදල්ගස්සින්නට ආවේනික මිහිදුම් සේල වලින් තංගමලේ රක්ෂිතේ වැහෙල යන ආකාරය උගන්න දැක ගන්න පුළුවන්. දැන් උදෑසන 9ට කිට්ටු වුණාට ඉදල්ගස්සින්න ඉතින් අර කොයි වෙලෙත් තියෙන්නේ මෝර්නින් සයිඩ් වගේ කාලගුණ තත්ත්වයක්. ඔන්න බලන්න උඩරට දුම්රිය මාර්ගය තංගමලයට සමපාතව යන ආකාරය ඈතින් හපුතලේ දැක ගන්න පුළුවන්. එහෙනම් දුම්රිය මාර්ගයේ පේන තැන ඉඳන් පැනෝරාමා දර්ශනයක් තමයි මේ ගන්න හදන්නේ. උතුරේ සිට නැගෙනහිරට. දැන් යාපනය, රේකුණාමලය, මඩකලපුව අම්පාර මතක් වෙන්න බෑ. දිශාවත් ඉන්නේ කිව්වේ. ඔන්න නැවතත් තියෙනවා දුම්රිය මාර්ගයේ අලංකාර ලෙස. ඔන්න ඉදිරියෙන් ඉන්නවා බෙරගල කන්ද හෙවත් වැවේ කැලේ කඳු මුදුන. මේ කන්දත් ඉතින් තවනය කරන්න මම වාසනාවන්ත වුණා මීට වසර කීපයකට කලින්. ඉදල්ගස්සින්න කියන්නේ ඇත්තටම ඉතින් මගේ සංචාරක ජීවිතයේ සුවිශේෂී ස්ථානයක්. ගොඩක් ස්ථාන මේ ඉදල්ගස්සින්න ආවට බලන්න විඳගන්න මට හැකියාව ලැබුණා. වාසනාව උදා වුණා. නැවත වතාවක් ඉතින් මේ ඉදල්ගස්සින්න සංචාරය අලුත් කරන්න තමයි මේ හදන්නේ. ඔය වැවේ කැලේ කන්දේ එක කොටසක තමයි මං කිව්වා ඩෙවල් සීට් හෙවත් යක්ෂයාගේ අසුන තියෙන්නේ. ලංකවල පෙන්වන්න විදිහක් නැහැ. මොකද GoPro එකේ zoom function එක ඒ තරම් හොඳ නැහැ. ඒක වැඩ කරත් ඉතින් ඒ තරම් දුරට යවා ගන්න බෑ. සාමාන්‍යයෙන් පායන දවස්වලට මේ තංගමලේ රක්ෂිතේ ලැබුගිනි ඇති වෙන. ඇත්තටම ඉතින් මේකේ එන මේ අවට ඉන්න පුද්ගල විනෝදයටත් මේකේ ගිනි තියෙනවා. නැත්තම් සතුන් දඩයම් කර ගැනීම වගේ දේවල්ටත් ඒ වගේ ඉතින් අලුගුත් තේරු වැඩ කරනවා. මෙන්න මේ කොටස සාමාන්‍යයෙන් දැවි විනාශ වෙනවා. එක්වරක් අපි මේ සංචාරය නිල වෙනකොට ඒ අවාසනාවන්ත සිද්ධියක් අත්දකින්නත් අපිට සිද්ධ වුණා. ඔන්න අහන්නකෝ ඉතින් තංගමලේ රක්ෂිතේ සුලං සහ මිහිදුම ඇවිල්ලා අපිට කතා කරන ආකාරය. දිව්‍ය ලෝකෙට ගියා වගේ තමයි. වැවේ කැලේ කඳු මුදුන දැන් මිහිදුමෙන් වැහිලා තියෙන්නේ. ඔන්න මගේ මිත්‍රයෝ දෙන්නා දැන් තංගමලේ ප්‍රොපර් නැත්තම් තංගමලේ රක්ෂිතේ ඇතුළට තමයි මේ යන්නේ. මේක ඇතුළේ ඉතින් විවිධාකාරයේ ගස් වර්ග තියෙනවා. අවස්ථාවේ ඉතින් අපිට මේ අඳුර ගන්න බෑනේ. මෙච්චර වෙලා රේල් පාතට සම්පාතව ආපු අපි දැන් කැලේ මැදින් තමයි ගමන වැටලා තියෙන්නේ. ඇඩිෂම් බංගලෝව හරහා.
ඔයගොල්ලන්ට පේනවාද දැන් ඇත්තටම අපේ මාර්ගයේ වැටලා තියෙන්නේ දිය කඳුරක් හරහා. මේක ඇත්තටම වැස්ස කාලේදී නම් වාරි මාර්ගයක් බවට පත් වෙනවා නිසකයි. ඉතින් මේ තුරු වියන යටින් යනකොට දැනෙන තින් සිසිල නම් කියලා නිම කරන්න බෑ. මේ තුරු ගමුව මැදින් ඇවිදගෙන යන ගමන් ඕගොල්ලන්ව අර කතාවක් තියෙන්නේ පය බොතුලෙන් තබා යමන් කියලා. අන්න ඒ වගේ යන්න ඕනේ. ලිස්සන සුළුයි මාර්ගය. එතකොට මේ තංගමලේ තියෙන අවට තියෙන දිශාවල දැක ගන්න පුළුවන් දේවල්. එතකොට තංගමලේට බටහිරින් තියෙන්නේ ඉදල්ගස්සින්න දුම්රිය ස්ථානයේ ඉදල්ගස්සින්න කඳු වැටිය. එතනින් එපිටට උඩවේරිය කන්ද, මීරිය තැන්න කන්ද ආදී වශයෙන්. දකුණු දෙසට තමයි ඔය හල්දුම්මුල්ල, බෙරගල, කොස්ලන්ද ආදී ප්‍රදේශ දැක ගන්න පුළුවන්. එතනින් එපිටට වලව බේසම සාමාන්‍ය ඉදල්ගස්සින්න දුම්රිය පොලේ සිට පැහැදිලි දවසක දකුණු වෙරළ හම්බන්තොට, තිස්ස මහරාම, කතරගම ආදී ප්‍රදේශ දක්වා දැක ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. එකවරක් මීට අවුරුදු මම හිතන්නේ 20කට විතර කලින් මම වාසනාවන්ත වුණා මේ දර්ශනය දැක ගන්න. හැබැයි ඒ දවස්වල කැමරාවක් භාවිතා කරේ නැහැ. අර කතාවක් තියෙනවානේ බලේ තියෙනකොට මොලේ නැහැ, මොලේ තියෙනකොට බලේ නැහැ කියලා. අන්න ඒ වගේ. ඊට පස්සේ නැගෙනහිර දිශාවට තමයි ඔය හපුතලේ එතනින් එපිටට බණ්ඩාරවෙල නාමනුකුල දක්වා දිවි යන්නේ. අපි ටිකක් එනකොට දැන් උතුරට ওই දියතලාව, වැලිමඩ නුවරඑළිය මාර්ගය, බෝගහ කුඹුර, බොරලන්ද ආදී ගම්මානත් එතනින් ඈතට අපේ කඳුපන්ති එහෙමත් දැක ගන්න පුළුවන්. මේ මාර්ගය නම් ටිකක් අඳුරු පැත්තට බර වැඩි ළමයි. මොකද ඉරේලිය වැටෙන්නෙම නැති තරම් අමතර නීදුමත් ඇවිල්ලා සාමාන්‍ය අඳුරු. හැබැයි මේ මෑතකදී හිතන ලොකු වර්ෂාවක් වැටලා නැහැ මේ ප්‍රදේශයට. ඒක හින්දා අපිට තරමක් පහසුවෙන් මේ ගමන යන්න පුළුවන්. බාන්නක ඉතින් මේ වගේ කඳුකර වනාන්තරයක ඇවිදගෙන යනකොට තියෙන සනීප නම් ඉතින් ළමයිනේ මේ ගැන වචනයෙන් විස්තර කරන්න බෑ. ඉදල්ගස්සින්න දුම්රිය ස්ථානයේ අපි පටන් ගත්ත 1615 මීටර්. අපේ අවසානයේ වෙන ඇඩිෂම් බංගලා දොරටුව මීටර් 1570ක් විතර. ඒ කියන්නේ අපි මීටර් 45ක බැස්මකින් යුතුව තමයි මේ මාර්ගය ඉවර කරන්නේ. මේ දුර ආසන්න වශයෙන් කිලෝමීටර් 5ක් පහමාරක් විතර වෙන්නත් පුළුවන්. ඔන්න තරමක් මාර්ගය හොඳ ඉසව්වකටත් ආවා. මෙවැනි අලංකාර දර්ශන ඉතින් බලන්න තංගමලේම එන්න ඕනේ. මේකට රත්තරන් කන්ද කියන එක ඉතින් හොඳටම ගැලපෙනවා කියලා දැන් තේරෙනා නේද? අනේ ඉතින් මේ වගේ වනරොදවල් ලංකාවේ සීග්‍රයෙන් වඳ වීගෙන යනවා. විල්පත්තුවේ සිට හෝටන් තැන්න දක්වා ලොකු කුඩා සියලු වනාන්තර අපගේ අදූරදර්ශී පාලකීන්නුත් ඔවුන්ගේ හෙංචායනුත් හින්දා ඉතාම සීග්‍රයෙන් අපට හිමි වේගෙන යනවා. ඒක හින්දා මේ තියෙන සීමිත සම්පත් ප්‍රමාණය රැක ගැනීම අපි හැමගේම වගකීමක්. මොකද මේවා තමයි අපිට හුස්ම ගන්න පිරිසිදු වාතය ලබා දෙන්නේ. පිරිසිදු ජලය. ඔය දෙක නැතුව ඉතින් ෆ්‍රී Wi-Fi data GB 1000ක් 2000ක් 3000ක් දුන්නත් ඉතින් වැඩක් නැහැ. මොකද ඉතින් data ගන්න බෑනේ. මතකනේ සියටල් කියපුවා ලෝකයේ අවසාන ගංගාවත් සිඳී ගිය පසු අවසාන ගහත් කපා දැමූ පසු ඔයාලට හිතෙයි ඒක විනාශ කරලා හම්බ කරපු සල්ලි කන්න බෑ කියලා. අන්න ඒ වගේ දෙයක් තමයි කිව්වේ. මේ ඉතින් ඇත්තම කියලා තේරෙනවා මේ වගේ ස්ථානයකට ආවයන් පස්සේ කොන්ක්‍රීට් වනාන්තරයකයි මේ ස්වභාවික පරිසරයේ තියෙන වෙනස දැක්කම මේවා තමයි ඉතින් ස්වභාවික AC. අපිට දැන් පිරිසුදු වතුර දෙන්නේ මෙන්න මේ වගේ දියසීරා තමයි. තංගමලේ රක්ෂිතයෙන් උපදින දිය කඳුරු. හෙමින් ගිහිල්ලා පහළ තියෙන ගම්මාන වලට ඉතාමත්ම සුපිරිසිදු ජලය ලබා දෙනවා. සත පහක වියදමක් නැතුව. ඔන්න අපි තාමත් ඉන්නේ ඉතින් මේ අලංකාර තංගමලේ රක්ෂිතය තුල. මේ මම්පෙතේ තියෙන අලංකාරත්වය ඉතින් මේ වගේ වීඩියෝ එකකින් බැලුවට මදි. S2 බලන්න ඕනේ. මේ වගේ දේවල් බලන්න තියෙන සෑහෙන පිනක් අතල තියෙන්න ඕනේ.
ඒකෙන්ද හැමෝගෙම ඉල්ලන්නේ ඉතින් එන්න මේ රටේ තියෙන සුන්දරත්වය බලන්න. මේක විඳින්න. මොකද මේ අපේ ජීවිත කාලය තුළ මේ වෙන දෙයක් විඳගත්තේ නැත්නම් ඉතින් අර කතාවක් තියෙන්නේ මේ දැස මක්කටෙයි වගේ මේ වගේ ජීවත් වෙලා මක්කටෙයි. ඒ පල්ලෙහන් තියෙනවා ස්වභාවික වැටිච්ච ගහක්. නමුත් ඒක අද වැවිලා තියෙන කොළපාට පාසි වගේ ඉතාමත්ම අලංකාර දර්ශනයක් එකතු කරන මේ පරිසරයට. අපි දැන් යන මම්පෙත තමක් පැහැදිලි. මේ මම්පෙත ඇත්තටම නිකන් අශ්ව මම්පෙතක්. ඒ කියන්නේ අපි බ්‍රයිඩල් ට්‍රේල් කියලා කියන්නේ. අන්න ඒ වගේ එකක් තමයි හිතෙන්නේ. ඒ ගැන තව ටිකක් විස්තර කියන්නම් අපි ඉදිරියට යන ගමන්. අපි දැන් ඉන්නේ රත්තරන් කන්දේවත් තංගමලේ මම්පෙතේ. හෙමින් තවනය කරන නැත්තන්ට ඉතින් මේ වගේ දේවල් වල ආස්වාදේ විඳ ගන්නත් පුළුවන්. හරි මේ අශ්ව මාර්ගයේවත් බ්‍රයිඩල් ට්‍රේල් එක ගැන විස්තර ටිකක් කියනවා කියලා කිව්වනේ. ඇත්තටම ඔය උඩවේදී ඉඳන් ඉදල්ගස්සින්නට වැටලා තිනවා මේ වගේම පටු මම්පෙතක්. ඔය දුම්රිය මාර්ගයට සමාන්තරව. ඕකේ මම කීපවතාවම ගිහිලා තිනවා. ඕගොල්ලන්වත් එක්කෙනෙක් ගිහිලා තිනවා. ඔය මම්පෙත තමයි ඉදල්ගස්සින්න දුම්රිය පොළ පසු කරමින් මේ තංගමලේ ට්‍රේල් එකට එකතු වෙන්නේ. මගේ විශ්වාසය අනුව නම් මේ මාර්ගය තමයි විශේෂයෙන්ම ඈත කාලයේදී ඔය ඔහිය උඩවේදිය එතකොට ඒ අවට තියෙන ගම්මානවල ඉන්න වැසියන්ට ඉතාම පහසුවෙන් හපුතලේ කරා ළඟා වෙන්න තිබ්බ අඩි මාර්ගය වෙන්නත් පුළුවන්. ඒ වගේම අපේ සුදු මහත්තුරුන්ගේ කාලේදී මේක වුන් අශ්වයා පිටේ ගිහිල්ලා බ්‍රයිඩල් ට්‍රේල් එකක් විදිහට භාවිතා කරන්නත් ඇති. මොකද මේ දුම්රිය මාර්ගයේ උඩරට ඉදි උනේ 1893 විතර මේ කොටස විශේෂයෙන්ම ඔය නානුවය හපුතලේ කොටස. ඊටත් කලින් ඉඳන්ම මේ මාර්ගයේ තිබුණා කියන එක තමයි මගේ නම් විශ්වාසය. ඒ දවස්වල ළමයි ඉතින් ඔය බෙරගල හපුතලේ කොටස ඔය කරත්ත මාර්ග වලින් ඔය කරත්ත කවි කියමින් හපුතලේ කන්ද දැකලා බඩ දනවා আদি කරත්ත කවි කිව්වේ තොන්න ඔය කාලේ. මොකද ඒ කාලේ ඉතින් ඔය හපුතලේ කන්ද නගිනවා කියන්නේ ඉතින් ඒ වැදපු ගොන්නුන්ට තාමත්ම දුෂ්කර බාඩ දූත කාර්යයක් තමයි. දැන් ඉතින් අපි කාපට් ඇතුළු මාර්ගවල යනවා. මෙතන දැන් අපි ඇවිල්ලා දෙන පොඩක් එලිමහාන් ප්‍රදේශයකට පයින්ස් කැලයක්. මේකත් පොඩක් පෙන්වන්න ඕගලන්ට. මේ තින්නේ අද මම කිව්වා පයින්ස් කොටස. පේනව නේද? යටි රෝපණයක් කිසිසේත්ම දකින්න නැහැ. හොඳ ක්ලියර් මම්පෙතකට ඇවිල්ලා තියෙනවා අපි දැන්. දැන් නම් අපි ඇඩිෂම් බංගලාව අත ළඟ වගේ. දැන් ඉතින් ඇඩිෂම් බංගලාව ගැනත් යම් කිසි තොරතුරක් කිව්වොත් හොඳයි කියලා හිතුණා. හැබැයි ඒක කිව්වොත් එහෙම අපිට මේ ගමන හපුතලේ වෙනකම් පයින් යන්න වෙනවා. මොකද ඇඩිෂම් බංගලාව කියන්නේ ඒ තරම් ඉතිහාසයක් තියෙන දෙයක්. මගේ බලාපොරොත්තුවක් තියෙනවා ඉදිරියේ දවසක ඇඩිෂම් බංගලාව නරඹන්න එන්න වෙනමම. එදාට පුළුවන් වුණොත් ඒ කතාව කියන්න. නැත්තම් අද ওই කතාව කියලා ඇඩිෂම් බංගලාව බලන්න එන්න දවසේ කියන්න දෙයක් නැති වෙනවා. කොහොම වුණත් දැන් මේ අපි ඉන්නේ මම්පෙතට වම්පසින් දියතලාව ඉතාම හොඳින් දැක ගන්න පුළුවන්. දියතලාව කිව්වහම ඉතින් සමුදා කඳවුරු තමයි මතක් වෙන්නේ. ඊට අමතරව ඔය නරියා කන්ද ඒවත් ෆොක්සිල් එහෙම ඔය ලංකාවේ ප්‍රධාන පෙළේ දාවන තරංගාවලි පැවැත්වෙනනේ ෆොක්සිල් ක්‍රොස් කියලා විශේෂයෙන්ම ඔය අප්‍රේල් මාසයේදී ඒ දෙන නරියා කන්දාවට තමයි ඔක තියෙන්නේ. ඕකේ අව සුදු පාට නිකන් තිරිවාණ ගලකින් හදපු නරියෙකුගේ අනුරුවක් දැක ගන්නත් පුළුවන් ඒ කන්දේ. හොඳට zoom කරන්න පුළුවන් කැමරාවක් තිබුණා. ඒක මම මෙතන පෙන්නන්නත් තිබුණා. නමුත් GoPro වලින් ඉතින් ඒ සෙල්ලම් බෑ දරුවෝ. ඉන්න මං මේ පැත්තේ ටිකක් පුළුල් දර්ශනයක් පෙන්වන්න පුළුවන්ද බලන්න. ඔය තින්නේ අපි ආපු මම්පෙත. දැන් අපි බලාගෙන ඉන්නේ හග්ගල පිදුරු තලාගල දිශාවට. දැන් අපි යනවා බොරලන්ද බෝගහ කුඹුර කැප්පිටිපොළ ආදී ප්‍රදේශවලට. දැන් තියෙනවා නාරංගල. දැන් තියෙනවා දියතලාව නරියා කන්ද හේවත් ෆොක්සිල්. ඉතින් ඒ පිටට එනවා නමුණු කුල සහ හපුතලේ දක්වා. අවසානයේදී තංගමලේ මම්පෙතේ මේ නාම්පූර ගාවට අපිට එන්න පුළුවන් වුණා. ඉන්නේ ඇඩිෂන් පෙන්වන්නේ නැති. මේ රූපරාමුවේ හරි මැද අර ගස් මණ්ඩිය ඇතුලේ තමයි ඇඩිෂන් බංගලාව තියෙන්නේ. දන්නේ නැහැ ඔයගොල්ලන් මේක දැක ගන්න පුළුවන් වේද කියලා ටිකක් ඈතින් තියෙන්නේ. අවසානයේ මෙන්න අපි ඇවිල්ලා තිනවා රමණීය ඇඩිෂන් බංගලාවට.
මේක නම් ඉතින් අලංකාර ගෘහ නිර්මාණ ශිල්පීය ක්‍රමයකට අනුව තමයි ඉදි කරලා තියෙන්නේ. මම දන්නේ විදිහට මේක ඉදි කරපු සියලුම අමුද්‍රව්‍ය ගෙනල්ලා තියෙන්නේ එංගලන්තයේ සිට. ඔය ග්ලෙනානෝ රේල්වේ සයිඩිම ඉදි කරලා තියෙන්නේ මේකට ගෙනාවු බඩු අරගෙන ඉන්න කියලා තමයි මම අහලා තියෙන්නේ. අනේ ඉතින් මේකේ දවසක ඇවිල්ලා ඉන්න තියෙනවා නම් කියලා වැඩක් නැහැ. බලමු ඒ හීනෙත් හැපෑගත ගන්න පුළුවන්ද කියලා. මෙයාට එපිටින් තමයි ඔන්න උඩට දුම්රිය මාර්ගය තියෙන්නේ. කෝච්චියක් එන සද්දෙකුත් ඇහෙනවා. ඔන්න ළමයිනේ අපි දැන් අපේ ගමනාන්තයට ඉතාම ආසන්නෙන් ඉන්නේ ඇඩිෂම් බංගලාවට පිවිසෙන දොරටුව කිට්ටුව. අපිට ඇහෙනවා දැන් ඇඩිෂම් බංගලාව බලන්න ආපු කට්ටිය මේ දෙසට යන ආකාරය ඒගොල්ලෝ කතා කරන සද්දෙත් අහන්න පුළුවන්. පුදුමයි මේ දවස්වල මේක සති දවස්වල අමුත්තන්ට විවෘත කරලා තියෙන සාමාන්‍යයෙන් මේක ඇදලා තියෙන්නේ සති අන්තේ. මේ වගේ විවෘත කරලා තියෙන්නේ පාසල් නිවාඩු සමයන් වල. කියන්නේ අප්‍රේල්, අගෝස්තු සහ දෙසැම්බර් මාසවල. හරි එහෙනම් අපි දොරටුව ගාවට ගිහිල්ලා අපේ ගමන හමාර කරමු. ඔන්න එහෙනම් දරුවනේ අපි අපගේ ඉලක්කය කරා ආවා. තංගමලේ මම්පෙත සංචාරයේ නිමාව. සුපුරුදු පරිදිින් දන්නවනේ හැමදාම දෙන පණිවිඩය තමයි මේ වගේ පරිසර පද්ධතීන් විශේෂයෙන්ම අපගේ පරිසරය රැක ගන්න දායක වෙන්න හැකි සෑම ආකාරයකින්ම ලොකු කුඩා ભેදයකින් තොරව ඔබට හැකි සෑම වෙලාවෙම අපේ පරිසරය රැක ගන්න මේ සම්බන්ධව අනිත්‍ය දැනුවත් කිරීමට උත්සාහ කරන්න. ඒ කරොත් අපිට පුළුවන් මේ අලංකාර පරිසර පද්ධතීන් ඉදිරි පරම්පරාවටත් ඉතුරු කරන්න රැක ගන්න දායක වෙන්න. ඒ වගේම විශේෂයෙන් පණිවිඩයක් තියෙනවා කියන්න. අපගේ සීමා සහිත සම්පත් වන විදුලිය, ජලය, ඉන්ධන ඉතාමත්ම අඩපිරිමැසින් භාවිතා කරන්න. මොකද මේ දවස්වල තියෙන අර්බුදය නිසා ඒවා ලබා ගැනීම ඉතාමත්ම දුෂ්කර වෙලා තියෙනවා. ඒකින්ද කල්පනාකාරීව ඒවා භාවිතා කරන්න කියලාත් ඉල්ලීමක් කරනවා. එහෙනම් මේ අතුල අනාශාස්ත්‍රී සමුගන්නවා ඉදල්ගස්සින්න තංගමලේ සංචාරයේ. ආයි මේ වගේ ගමනකින් අපි